नमो बुद्धाय। मम हरिपंडे दिशर्मा कार्य वर्तमान भोजन कार्य ढोल जीवित गत करनी सा पोषदाय गुणदाय आहार रटांग ऐतरा है बे अभी जो पोषदाय गुणदाय प्रणीत आहार अपने सकसा गण बुरुआ हे महाजन प्रणीत आहार वाला अग्रिम कुट से भाग्य तुन्हां जेटर आर्य महासंग्र वर्णा पूजा करण बुरुआ एन पटाग्र बिना क्रस कर गणत बुरुआ ये वगे हम अपने तसंगीन बुरुआ अन्नाड संग्रह करना बुरुआ අපි අද ඒ වගේ ගුණදායි රසවත් පානයක් හදලා භාග්‍යවතුන් වහන්සේටත් උතුම් රහතන් වහන්සේලාටත් පූජා කරමු. ඈත අතීතයේ සිටම සිංහලාපගේ පෝෂදායි ආහාරය තමයි ගොටුකල කියන්නේ. ඉතින් මම අද හදන්නේ රසවත් ගොටුකල පානයක්. මේකට අපිට අවශ්‍ය වෙනවා හොඳින් සෝදාගත් ගොටුකල, ඉඟුරු, දෙහි, තැඹිලි ගෙඩිය. මුලින්ම අපි හොඳින් ගොටුකොළ ටික සෝදාගෙන වංගෙඩියකට දාලා කොටනවා. ඊට පස්සේ පිරිසිදු රෙදි කැබැල්ලකට දාලා හොඳින් මිරික ගන්නවා. මේ තියෙන මේ විදිහට මිරික ගත්තු ගොටුකොළ ඉස. ඒ විදිහටම අපි ඉඟුරු කැබලි වලට කරනවා. මේ තියෙන මේ විදිහට මිරික ගත්තු ඉඟුරු යුෂ. ඊට පස්සේ අපි දෙහි ගෙඩියත් මිරික ගන්නවා. මේ තියෙන මේ විදිහට මිරික ගත්තු දෙහි. ඊට පස්සේ තැඹිලි ගෙඩියක් කඩලා තැඹිලි වල තියෙන වතුර මේ විදිහට වෙනම භාජනයකට දාගන්නවා. දැන් අපි මේ හතරම එක භාජනයකට දාලා මිශ්‍ර කරගන්නවා. අපි මතක තියාගන්න ඕනි කාරණය තමයි ධානය සකස් කරද්දී පිරිසිදු වෙලා පිරිසිදු අඳුමින් සැරසිලා මුඛවාඩම් පැළඳගෙන බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කරලා ආර්ය මහා සංඝරත්නයේ ගුණ සිහි කර කර ධානය සකස් කරන්න ඕනි. හරි අපි දැන් මේ හැම එකම එකට මිශ්‍ර කරගමු. අපි දැන් මේක හොඳට කවලම් කරගන්න ඕනේ. අපි මෙතනදී ගොටුකොළ බ්ලෙන්ඩ් කරගන්නේ නැහැ. මොකද මේ බ්ලෙන්ඩ් කරද්දී ගොටුකොළ වල තිත්ත රහ එනවා. ඒ වගේම අපි මේකට කිසිම ලුණු සහ සීනි දාන්නේ නැහැ. අපි මේක දැන් විනාඩි 30ක් හොඳට තියන්න ඕනේ සීතලකරන. ඒ වගේම මතක තියාගන්න ඕනේ පැයක් විතර තිබ්බොත් මේකේ රසය වෙනස් වෙනවා. මේ තියෙන්නේ මම හදාගත්තු ගොටුකොළ බීමේක. දැන් අපි මේක විනාඩි 30ක් ශීතකරණයේ තියමු. අපි දැන් යන්නේ පිරිසිදු භාජන වලට මේ ගොටුකොළ පානය දාගන්න. ඊට කලින් මේක නුත්තම් මිශ්‍ර කරගන්න ඕනේ. දැන් අපි මේක පිරිසිදු භාජන වලට දාගන්නේ. දැන් අපේ ගොටුකොළ පානය සූදානම්. හරි අපි දැන් මේක භාග්‍යවතුන් වහන්සේටත් උතුම් රහතන් වහන්සේලාටත් පූජා කරමු. නමෝ බුද්ධාය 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 අපගේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ තමගේ ශක්ති පරිදි ප්‍රණීත දේ දන් දී තමත් ඒවා අනුභව කොට නින්දා රහිතව
සුගති උපදී කියලා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ මේ විදිහට දේශනා කළා. මනාපදයි ලැබදේ මනාපා. මනාපදේ දෙන්න මනාපදේ ලැබයි. ඉතින් ඔයාලා ප්‍රණීත දෙදන්දි මහත් වූ පින්ඵල නෙලා ගන්න. නමෝ බුද්ධාය.